මොකද කෙල්ල මේ කලබලේ? කොහෙද මේ දුවන්නේ? අක්කගේ පොඩි එකා පිහියට අත කපාගෙන මම මේ ත්‍රිවිල එකක් හොයන්න හන්දියට යනවා. ඉස්පිරිතාලේ ගෙනියන්න. ආයිබෝවන් කෙෂ්බෝයි නාලිකාවට ඉතා ආදරයෙන් පිළිගන්නවා. අද දවස නම් අපිට ගොඩාක් විශේෂයි. මොකද ළමා සෞඛ්‍ය, ළමා රෝග සහ ප්‍රථමාධාර ගැන කතා කරන්නම අපි අලුතින් පටන් ගත්තු ඩිස්පෙන්සරිය කියන වැඩසටහන් මාලාවේ පළවෙනි පැහැදිලි කිරීම තමයි අද අපි මේ ගෙනින්නේ. අපේ ගෙවල් වල ඉන්න පොඩි දරුවෝ කියන්නේ ඉතින් එක තැනක ඉන්න පිරිසක් නෙවෙයිනේ. නිතරම සෙල්ලම් කරනවා, දුවනවා, පනිනවා. ඒ නිසාම මේ අයට සුළු කැපීම් සහ තුවාල වෙන එක හරිම සාමාන්‍ය දෙයක්. ඉතින් අද මේ විග්‍රහයෙන් අපි කතා කරන්නේ ලෝකයේ පිළිගත් වෛද්‍ය විද්‍යාත්මක මූලාශ්‍රවලට අනුව ඒ වගේ අවස්ථාවකදී කොහොමද හරියටම ප්‍රථමාධාර දෙන්නේ කියන එක ගැනයි. හරි. තුවාලයක් වෙලා ලේ ගලනවා දැක්කම ඕනෑම කෙනෙක් කලබල වෙනවනේ. ඒක සාමාන්‍යයි. හැබැයි මෙතන තියෙන පුදුමසහගත විද්‍යාත්මක ඇත්ත තමයි පොඩි දරුවෝ Taman වටේ ඉන්න වැඩිහිටියන්ගේ කලබලයට ක්ෂණිකව ප්‍රතිචාර දක්වන එක. අපි කලබල වෙලා කෑ ගැහුවොත් දරුවගේ බය දෙගුණ තෙගුණ වෙනවා. ඒ නිසා තුවාල වෙච්ච දරුවෙක්ව සංසුන් කරලා නිවැරදි තීරණ ගන්න නම් අපිට ගන්න පුරුවන් ප්‍රබලම සහ වැදගත්ම පදමු පියවර තමයි අපි දැඩි විදියට සංසුන්ව කටයුතු කරන එක. මනස සංසුන් කරගන්න එක තමයි මේ හැම දෙයකම මූලිකම පදනම වෙන්නේ. ඉතින් මේ විග්‍රහය ඇතුලේ අපි ප්‍රධාන පියවර 4ක් යටතේ මේ ගැන කතා කරනවා. පළවෙනි එක මූලික ප්‍රථමාධාර පියවර, දෙවෙනි එක ශරීරයේ තුවාලයේ වුණ ස්ථානයේ අනුව තියෙන අවදානම, තුන්වෙනි එක අනිවාර්යෙන්ම රෝහල්ගත කළ යුතු අවස්ථා සහ හතරවෙනි එක පිටගැස්ම අවදානම ගැන. හරි, අපි එකින් එක බලමු. අපේ පළවෙනි කොටස තමයි මේ ඕනෑම කැපීමකට අනිවාර්යයෙන්ම ලබා දිය යුතු මූලික ප්‍රථමාධාර පියවර මොනවද කියන එක. මේකට අපි රන් පියවර 4ක් කියලා කිව්වොත් වඩා නිවැරදියි. මුලින්ම දරුව වල්ලන්න කලින් අනිවාර්යෙන්ම සබන් ගාලා අපේ අත් හොඳට හොද ගන්න ඕනේ. ඊට පස්සේ පිරිසිදු රෙදි කඩකින් හරි ගෝස් කෑල්ලකින් හරි තුවාලෙ උඩින් තියලා විනාඩි 5-10ක් අතර කාලයක් නොකඩවා තද කරගෙන ඉන්න. මෙතනදී මතක තියාගන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. ලේ ගැලීම නැවතිලාද කියලා බලන්න සැරින් සැරේ රෙදි කෑල්ල උස්සලා බලන්න එපා. විනාඩි 10කට පස්සේ ලේ ගැලීම නැවතුනාම ගලාගෙන යන පිරිසිදු වතුරෙන් තුවාලය සෝදන්න. හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් හරි අයඩීන් වගේ රසායනික ද්‍රව්‍ය කිලින්ව තුවාලය ඇතුළට දාන්න යන්න එපා. ඒකෙන් සෛලවලට හානි වෙන්න පුළුවන්. අන්තිමටම පිරිසිදු ප්ලාස්ටරයකින් හරි ගෝස් කෑල්ලකින් හරි තුවාලය ආවරණය කරන්න. දැන් අපි යමු දෙවෙනි කොටසට. ඒ තමයි කැපීම සිද්ධ වෙලා තියෙන ශරීර අංගය අනුව අවදානම කොහොමද වෙනස් වෙන්නේ කියන එක. උදාහරණයක් විදිහට හිස සහ මුහුණ ගනිමුකෝ. මේ ප්‍රදේශවල රුධිර වාහිනි ගොඩක් තියෙන නිසා පොඩි කැපීමකදී උනත් ගොඩක් ලේ යන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහට මූණේ කැලෑල්ල තිබෙන එක වළක්වා ගන්න සමහර විට ප්ලාස්ටික් ශල්‍ය කර්ම පවා අවශ්‍ය වෙන්න ඉඩ තියෙනවා. හැබැයි අනිත් අතට අත් සහ ඇඟිලි වල වෙන කැපීම් වල හැංගිච්ච අනතුරු තියෙනවා. සමට ගොඩක් ළඟින් ස්නායු සහ කණ්ඩරා තියෙන නිසා දරුවට ඇඟිලි නමන්න අමාරුයි නම් හරි ඇඟිලි වල හිරිවැටීමක් වගේ තියෙනවා නම් හරි ස්නායු වලට හානි වෙලාද කියලා බලන්න වහාම වෛද්‍යවරයෙක් ළඟට යන්නම ඕනේ. මෙතනදී අපි අවධානය දෙන්න ඕන තවත් වැදගත් කාරණයක් තමයි දණහිස් සහ වැලමිට වගේ සංධි ආශ්‍රිත වෙන අනතුරු. සංධියක් කියන්නේ නිතරම නැවෙන දිගහැරෙන තනක්නේ. ඒ නිසා එතන සම නිතරම ඇදෙනවා. කැපීමක් වුණාම ඒක ඉක්මනින්ම ඈත් වෙන්න, ඒ කියන්නේ අර ගැපින් කියන තත්වයටපත් වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. මේ වගේ තැන්වල තුවාල ඉක්මනින් පෑරෙන නිසා ගොඩක් වෙලාවට මැහුම් දාන්නම වෙනවා. එහෙම නොකළොත් සංධි ඇටලට විෂ බීජ ගිහින් ඊටාම දරුණ ආසාදන තත්ත්වයක් නැති වෙන්න පුරුවන්. ඊළඟට ශරීරයේ කඳ ආශ්‍රිත ප්‍රදේශ ගැන බැලුවොත් බෙල්ල, පපුව සහ උදරය වගේ තැන්වල වෙන ගැඹුරු කැපීම් නම් ඊටමත් අවදානම්. මොකද මේ ප්‍රදේශවල තියෙන අභ්‍යන්තර ඉන්ද්‍රියන්ට හානි වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. මේවා කිසිම විදියකින් gederedi කළමනාකරණය කරන්න පුරුවන් දේවල් නෙවෙයි. අනිවාර්යෙන්ම රෝහලකට යයිතු හදිසි තත්ත්වයන්. ඉතින් මෙතනදී අපි මතක තියාගන්නම ඕනේ ජීවිතයක් බේරගන්න පුළුවන් වටිනාම උපදේශ තමයි මේ. හදිසියවත් තියුණු ආයුධයක්, වීදුරු කැබැල්ලක් හරි යකඩයක් හරි දරුවගේ ශරීරයේ ගැඹුරට ඇනිලා තියෙනව නම් කිසිම වෙලාවක ඒක ගලවලා අයින් කරන්න උත්සාහ කරන්න එපා. ඒක බලෙන් ගලවන්න ගියොත් රුධිර වාහිනි තවත් කැපිලා ගිහින් මාරාන්තික විදියක ලේ යන්න පුළුවන්.
කරන්න ඕනේ නිවැරදිම දේ තමයි ඒ ඇනිලා තියෙන දේ වටේට පිරිසිදු රෙදි කඩකින් තද කරලා ඒක හෙල්ලෙන්නේ නැති වෙන්න තියාගෙන ඉක්මනින්ම රෝහලකට යන එක. තුන්වෙනි කොටසින් අපි කතා කරන්නේ ගෙදරදී කිසිසේත්ම ප්‍රතිකාර නොකර අනිවාර්යෙන්ම රෝහල් ගත යුතු ඒ කියන්නේ රෙඩ් ෆ්ලැග්ස් මොනවද කියන එක ගැනයි. මූලිකව ගත්තොත් අපි කලින් කිව්වා වගේ විනාඩි 10ක් විතර එක දිගට තද කරගෙන හිටියට පස්සෙත් ලේ ගණනව නම් වහාම රෝහලට යන්න ඕන. ඒ වගේම තුවාලයේ ගොඩක් ගැඹුරු වෙලා අස්ථි හරි මාංශ පේශී හරි එළියට පේන තියෙනවා නම් ඒකත් භයානක ලක්ෂණයක්. මලකඩ කාපු යකඩයකින් හරි වීදුරු වලින් හරි කැපුණොත් විෂ බීජ ශරීරගත වෙන්න තියෙන අවදානම වැඩි. අනිත් විශේෂමදී තමයි තුවාලයේ ඇතුළට කුණු පස් වගේ දේවල් ගැඹුරට හිර වෙලා තියෙනවා නම් ඒවා ගෙදරදී බලෙන් හරලා අයින් කරන්න යන්න එපා. ඒක වෛද්‍යවරයෙක් විසින් නිර්වින්දනය කරලා නිසි විදියට පිරිසිදු කළ යුතු තත්වයක් වෙන්න පුළුවන්. හතරවෙනි කොටස අපි හැමෝම දැනගෙන ඉන්න ඕනේ අදෘශ්‍යමාන අවදානම වෙන පිටගැස්ම සහ මේවට අදාන ගෝලීය මාර්ගෝපදේශ. දරුවෙකුට තුවාලයක් වෙච්ච ගමන් අපේ ඔළුවට එන්න ඕනේ වැදගත්ම ප්‍රශ්නේ තමයි දරුවාට අවසන් වතාවට පිටගස්ම එන්නත දුන්නේ කවදාද කියන එක. දරුවගේ එන්නත් කාඩ් පත අරගෙන බලන එක මෙතනදී ගොඩක් වැදගත්. අන්තිමට එන්නත දීලා අවුරුදු 5කට වඩා ගත වෙලා තියෙනවා නම් එහෙමත් නැත්නම් ළමා කාලයේ දෙන්න ඕනේ එන්නත් ටික හරියට දීලා නැත්නම් වෛද්‍යවරයා විසින් අනිවාර්යෙන්ම ටෙටනස් ටොක්සොයිඩ් එන්නතක් ලබා දෙනවා. හදිසි අවස්ථාවකදී රෝහලට යද්දී මේ එන්නත් ඉතිහාසය ගැන නිවැරදි තොරතුරු වෛද්‍යවරයාට දෙන එක ඉතාමත් ප්‍රයෝජනවත්. මේ කාරණාත් එක්ක අපිට ඊටම හොඳින් පැහැදිලි වෙන දෙයක් තමයි අපි මේ කතා කරපු හැම පියවරක්ම ලෝකයේ පිළිගත් ප්‍රමුඛතම සෞඛ්‍ය සංවිධානවල විද්‍යාත්මක පදනම මත තමයි හැදිලා තියෙන්නේ කියන එක. ඇමරිකානු ළමා රෝග විද්‍යා ඇකඩමිය, රතුකුරුස සංවිධානය, ඇමරිකාවේ CDC ආයතනය, මේයෝ ක්ලිනික් සහ ලෝක සෞඛ්‍ය සංවිධානය වගේ දෙවන්ත ආයතන වලින් නිකුත් කරපු මාර්ගෝපදේශ තමයි අපි මේ සාකච්ඡා කළේ. ඒ නිසා මේ දේවල් වල නිර්වැද්‍යතාවය ගැන අපිට 100%ක්ම විශ්වාසයක් තියාගන්න පුළුවන්. කොහොම වුණත් අපි මේ විදිහට ජාත්‍යන්තර මාර්ගෝපදේශ ගැන කතා කළත් ප්‍රායෝගිකව මතක තියාගන්න ඕනේ නෛතික සහ වෛද්‍යමය සත්‍යයක් තියෙනවා. ඒ තමයි මේ ප්‍රථමාධාර කියන්නේ හදිසි අවස්ථාවකදී ජීවිතයක් සුරක්ෂිත කරන්න දෙන මූලික සහායක් විතරයි කියන එක. ඒ නිසා දරුවෙකුට වෙන ඕනෑම හදිසි අනතුරකදී සම්පූර්ණ තත්ත්වය පරීක්ෂා කරලා බලලා ලබා දෙන්න ඕනේ ප්‍රතිකාරය ගැන අවසාන තීරණය හැම වෙලාවෙම සුදුසුකම්ලත් වෛද්‍යවරයෙක්ගෙන් පමණක්ම ලබා ගන්න වග බලා ගන්න. ඉතින් හරියට පෙර සූදානමක් තියෙනවා නම් හදිසි අනතුරකදී ඇතිවෙන ඒ අධික කලබලය සහ බිය ජීවිතයක් බේරගන්න පුළුවන් සාමකාමී මානසිකත්වයකට පරිවර්තනය කරගන්න පුළුවන් කියන එක දැන් හොඳින්ම පැහැදිලි ඇති. ළමා සෞඛ්‍ය ගැන මේ වගේ තවත් විග්‍රහයන් රැසක් ඩිස්පෙන්සරි වැඩසටහන් මාලාව ඔස්සේ ඉදිරියටත් බලාපොරොත්තු වෙන්න. ඒකට කලින් මේ පැහැදිලි කිරීම තවත් අයට දැනගන්න ලයික් කරලා ෂෙයා කරන්න, ඒ වගේම පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අවසාන වශයෙන් මේ විදිහට හිතලා බලමු. හදිසි අනතුරකදී ඊළඟට ගන්න ඕනේ නිවැරදිම පියවර මොකක්ද කියලා අපි ඇත්තටම කොයිතරම් දුරට දැනුවත් වෙලාද ඉන්නේ?